අයිබෝන් ඔගොල්ලෝ මේක තුලයිනේ SRG YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඔයා දැන් මගේ Facebook page එක like කරලා තියෙනවා නම් ඒ වගේම Instagram එකේ මාව follow කරලා තියෙනවා නම් ඔයා දැනටවත් දන්නේ නැති මම USA යනවා කියලා. මෙතන ගොඩ දෙනෙක් මගේ ඉල්ලුවා ඒ වගේ මම ගොඩ දෙනෙක්ට පොරොන්දු වුණා මම මේ යන ගමන ගැන මට හම්බෙන දකින්න ලැබෙන දේවල් ගැන මම වෙනම vlogs හදලා දානවා කියලා. ඒ series එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේක. අපි ගොඩක් කරලා tech gadgets review කරනවා, එක එක smartphones review කරනවා, සහ එක එක දේවල් ගැන කතා කරනවා. ඊට අමතරව ලංකාවෙන් එළියට ගිහලා පරිබාහිරව අපිට බලා ගන්න හම්බෙන වෙනස්ම දේවල් ගැන තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. ඉතින් මම හිතනවා මේ vlog series එක ඒකට මට ගොඩක් උදව්වක් වේවි කියලා. කොහොමද මේ vlogs ටික හදන ගාම සාමාන්‍ය පරිදි SL Geek videos උත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වේවි. කොහොමද ඊයේ රාත්‍රී 10:05ට තමයි මට flight එක තිබුණේ USA යන්න. මේ flight එක කෙලින්ම නැහැ ඩුබයි හරහා යන්නේ. කොහොමද හිතමු නැති විදිහට එයාපෝට් එකේ තිබුණු සිස්ටම් ඉෂුස් කීපයක් නිසා වගේම යා ප්ලේන් එක තුළ තිබුණු සීටින් ඉෂුස් කීපයක් නිසාම ෆ්ලයිට් එක පැය එකමාරක් විතර පරක් වුණා. මම ඩුබයි වලට එද්දිත් USA බලා යන ෆ්ලයිට් එක ගිහලා විනාඩි 30ක් විතර වෙනවා. මේක නිසා මට එමිරේට්ස් ආයතනයේ මෙන්න මේගොල්ලෝ හොටෙල් එකක් ලැබුණා නතර වෙලා ඉන්න අද කාලය තුල. ඒ වගේම ඊළඟ ෆ්ලයිට් එකේ මට අවස්ථාව තියෙන USA වලට යන්න. මම ප්ලෑන් කරන් හිටියේ USA වලට ගිහිල්ලා මට දකින්න හම්බෙන දේවල් අලුත් tech gadgets අලුතෙන් vlogs හදලා ඕගලන්ට අරන් එන්න. නමුත් මට දැන් අවස්ථාවක් තියෙනවා USA විතරක් නෙමෙයි ඩුබයි නගරෙත් කොයි වගේද කියලා සා මේක ගැන පොඩි විස්තරයක් ඕගලන්ට මේ වගේ වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් මේක තමයි මේ vlog series එකේ පළවෙනි වීඩියෝ එක. අපි බලමුද ඩුබයි නගරේ කොයි වගේද? යාළුවන්ට වටි විගල දෙනවා නම් මේ වීඩියෝ share කරන්න. මේ වගේ වීඩියෝස් වලට ඔයා කැමති නම් පල්ලෙතේ like button එක දාන්න. පල්ලෙතේ රතු පාට subscribe button එක click කරලා එකතු වුණොත් තමයි ඉස්සරහට මම වීඩියෝස් ඔක් ගාවටම ගෙන්න ගන්න හම්බෙන්නේ. අපි පටන් ගමු අපේ vlog series එකේ පළවෙනි vlog එක. ශොපින් කරන්න මම දැන් ඉන්නේ ද ඩුබයි මෝල් එක ඇතුලේ. තව ටිකකින් මම මෙහෙන් යනවා. ඇත්තටම අද අපේ ෆ්ලයිට් එක තියෙනවා රාත්‍රී 2ට විතර. ඉතින් මේක තමයි ගොඩක් වෙලාවට අන්තිම වතාවට ඩුබයි වල එළියට එන්නේ. ඉතින් බලමු ඩුබයි මෝල් එක කොයි වගේද කියලා. සාමාන්‍ය මෙතන තව පැය භාගයක් පැයක් විතර කාලයක් ඉන්නවා. අපි 4 දෙනාම බලමු කොයි වගේ එක්ස්පීරියන්ස් එකක්ද හම්බෙන්නේ කියලා. ඉතින් පළවෙනි vlog එක මේ විදිහට ඉවර වෙනවා. මම ඉන්නේ දැන් ඩුබයි වල මගේ ෆ්ලයිට් එක දිනවා අද පාන්දර 2ට විතර. ඉතින් මම ඊළඟට යන්නේ USA වල වොෂින්ටන් වලට. ඉතින් මගේ දෙවෙනි vlog එක මම වොෂින්ටන් වල ඉඳන් පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපි පෝර්ට්ලන්ඩ් වලටත් යනවා. දවසක් කර දවසක් වගේ මම උඩට try කරනවා මගේ එදිනෙදා ජීවිතේ වෙන්නේ මොකද මට අලුතෙන් හම්බෙන්නේ මොනවද මේ වගේ දේවල් ගැන මම වීඩියෝස් හදන්න. ඉතින් subscribe කරලා එකතන තාමත් එකතු වෙන්නේ නැත්තම් මම පස්සේදු SRG කෙනෙක්. ඒ වගේ මේ වීඩියෝ share කරනවා වගේ යාළුවන්ට වැඩි වී කියලා හිතනවා නම් අපි තාත් ඉතින් හැම එකක් ඔයගලට සුබ දවසක්. ආයෙ හම්බෙමු වොෂින්ටන් වලදී.